හොඳයි, ඉස්සෙල්ලාම අපි මේ විදිහට new project එකක් හදනවා. අපේ Xcode එකට ගිහිල්ලා මේ විදිහට single app එකක් විදිහට මම නම දෙනවා මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට next දෙනවා. ඊට පස්සේ අපි create වෙන්න ඕන තැන දීලා මේ විදිහට application එක මුලින්ම Xcode එකේ මේ විදිහට අපේ app එක හදන්න. ඊට පස්සේ අපි මේ විදිහට අපිට ඕන background එකට දාන්න ඕන photo එක මේ විදිහට drag කරලා අපි මෙන්න මේ file එකට මේ විදිහට add දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට දාන්න ඕන photo එක add වෙලා තියෙනවා. ඊට පස්සේ අපි main activity එකට ගිහිල්ලා photo එක add කරන්න නම් අපි admin add කරන්න ඕන එකට image view එකක්. මේ විදිහට image view කියලා search කරලා මේ විදිහට drag කරලා අපි activity එකට frame එකට මේ විදිහට add කරන්න. ඊට පස්සේ මේකට ගිහිල්ලා මේ විදිහට ඒකේ borders වල කියන්නේ margin වල dimension දීලා add for constraints කියලා enter කරලා පස්සේ මේ විදිහට අපේ image view එක මේ විදිහට frame එකේ කාණ්ඩ settle වෙනවා. ඊට පස්සේ මේ විදිහට image ගිහිල්ලා අපිට උඩින්ම තියෙනවා අපි select කරපු image එක ඒක මේ විදිහට add කළා. ඊට පස්සේ දැන් අපි image 2 එක ඒ කියන්නේ background එකට image එක add කළා ඉවරයි. ඊට පස්සේ අපි run කරලා බලමු කොහොමද අපි add කරපු image එක background එකට add වෙලද කියලා. මේ විදිහට ඔයාලට run වුණාට පස්සේ බලා ගන්න පුළුවන් අපි add කරපු image එක මේ විදිහට. හොඳයි, ඊට පස්සේ අපි අපේ app එකට මේ විදිහට label එකක් add කරගන්න ඕනේ. මෙතෙන්ට ගිහිල්ලා මම මෙතනින් select කරනවා label ඉගෙන ගන්න label එකක් අපිට drag කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපි ලේබල් එකට ගිහිල්ලා ටෙක්ස්ට් එකට කලර් එකක් දෙනවා ඉස්සෙල්ලම white කලර් එකක්. ඊට පස්සේ මේ විදිහට එනවා ලේබල් එක. අපිට ඉන්වර්ස් ලේබල් එකේ font එකයි size එකයි මේ විදිහට හදා ගන්න පුළුවන්. මෙතන උඩට ගිහිල්ලා මෙතනින් අපි custom select කරලා එතනින් අපි මේ විදිහට ගැලපෙන ටෙක්ස්ට් එකක් කියන්නේ font එකක් මේ විදිහට අපිට දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි font size එකක් දෙන්න පුළුවන්. දින ඩන් කරට පස්සේ අපිට මේ විදිහට ලේබල් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ලේබල් එකට දෙනවා ඇත්ත කියන නේම් එක. මේ විදිහට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ ටෙක්ස්ට් එක නෝ. ඊට පස්සේ අපි ඇඩ් කරන්න ඕන බටන්ස් දෙකක්. එකක් ලොගින් බටන් එක, අනිත් එක සයින් අප් බටන් එක. මේකෙන් ට්‍රැක් කරන මෙතන තියෙනවා. ඊට පස්සේ මෙතන ඉස්සෙල්ලාම ඇඩ් කරපු බටන් එකට බෑක්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙනවා. මෙතෙන්ට ගිහිල්ලා මේ බෑක්ග්‍රවුන්ඩ් කලර් එක මම දෙනවා මේ විදිහට වයිට් කලර් එක. ඊට පස්සේ අපිට මේක මේ විදිහට ඩ්‍රැග් කරලා ගන්න හදා ගන්න පුළුවන් අපේ ෆ්‍රේම් එකට ගැලපෙන විදිහට. ඊට පස්සේ අපි මේක කොපි කරලා ඊට පස්සේ මෙතෙන්ට දානවා ටෙක්ස්ට් එක. මේකට අපි දෙනවා මේ විදිහට log in login කියලා. ඊට පස්සේ sign up වලට මේක control c ඔබල control v දබු ගා මේ වගේ එකක් එනවා. මේ බටන් එක අපි ගන්නවා මෙතෙන් sign up වලට. ඊට පස්සේ මෙතෙන් text එක වෙනස් කරනවා sign up කියලා. හොඳයි, අපි දැන් මේ විදිහට බඩ්ජට් එකක් ඇඩ් කරලා ඉවරයි. ඊට පස්සේ අපි තා ලේබල් එකක් ඇඩ් කර ගන්න ඕනේ. ඒ කියන්නේ ඕල්රෙඩි එයාට account එකක් තියෙනවා. ඒ ලේබල් එක මෙන්න මේ විදිහට අපි ඇඩ් කර ගන්නවා. මෙතනින් ගිහිල්ලා ලේබල් ගිහිල්ලා අපි මේ විදිහට ඇඩ් කරනවා. ඒ කියන්නේ ලේබල් එක. ලේබල් එකට අපි දාන මේ විදිහට don't have an account here. දාලා මේ විදිහට අපිට ලේබල් එක කමන්ඩ් සෙන්ටර් කරලා ලේබල් එකට අපිට කලර් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට ලේබල් එක බෝල්ඩ් කරාම ටිකක් පැහැදිලි ඕකේ. ඒක සයිස් එක මදි නම් සයිස් එක ටිකක් වැඩි කරන්න පුළුවන් මෙතන. ඊට පස්සේ අපි මේ විදිහට කමන්ඩ් සෙන්ටර් කරගන්න.
හොඳයි මේ විදිහට අපිට හොඳයි මේ විදිහට අපි හදපු පළවෙනි ස්ටෝරි බෝඩ් එක බලා ගන්න පුළුවන්. ඊළඟට අපි දෙවෙනි ස්ටෝරි බෝඩ් එක මෙන්න මේ විදිහට ඇඩ් කරන්න හදන්නේ. මෙන්න මෙහෙම ඇඩ් කරන්නේ. අපි මේක පොඩ්ඩක් පොඩි කර. මෙහෙම අපි දෙවෙනි ස්ටෝරි බෝඩ් එක ඇඩ් කරන්න හදන්නේ. මේ විදිහටම ගිහිල්ලා අපි මෙතනින් view controller කියලා ඇඩ් කරන මේක ඇඩ් කරන්නේ login story board එක. ඊට පස්සේ මේ විදිහටම අපිට මේ ටික copy කරලා ගන්න පුළුවන්. මෙතෙන්ට ගිහිල්ලා මේ menu එකේ හොඳයි ඊට පස්සේ අපි login button එකේ විදිහට match කරන්න ඕන මෙතනින් අපිට copy කරලා control v control c එකේ control v එක පොඩ්ඩක් පස්සේ මේ විදිහට කලින් story board එකේ copy කරලා paste කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ label එකත් මෙතන control c ඔබල control v mac එකක් පාවිච්චි කරනවා නම් command c command v ඔබල ඒ story board එකේම copy කරලා මෙතෙන්ට අපිට ගාන set කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතෙන්ට අපේ label එකට පස්සේ අපි text view එකක් add කරගන්න ඕන. මෙතෙන්ට අපි add කරන්න ඕන plain text එක text field එකක් add කරන්න මේ විදිහට. මේ text field එකේ අපි මෙතනින් ගානට adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔබ ටෙක්ස්ට් එක දෙනවා ඊමේල් කියලා ප්‍රතිපත් තියෙන නේද කියලා. ඊට පස්සේ ඔබ බලා ගන්න පුළුවන් අපිට මෙතන ඊමේල් කියන එකට සයිස් එක දෙන්න පුළුවන්. හොඳයි අපි ඊමේල් එක කියන ටෙක්ස්ට් එකට අපි මෙතනින් කලර් එකක් දෙනවා. අපි මෙතන බ්ලැක් නැතුව ග්‍රේ වගේ කලර් එකක් දෙමු. ඊට පස්සේ මේ control v ක්ලික් කරලා මේ විදිහට අපි තා ටෙක්ස්ට් ෆීල්ඩ් එකක් අරන් මේ විදිහට අපි මේක උඩට ගල්ලා මේකට අපි දෙනවා password කියලා. ඒකට අපි ටෙක්ස්ට් එක මේ විදිහට මේ විදිහට ටෙක්ස්ට් එක ඇඩ් කරනවා. හරි අපි දැන් අපේ දෙවැනි ස්ටෝරි බෝඩ් එකත් හදලා ඉවරයි. දැන් අපි යන්නේ අපි තුන්වැනි ස්ටෝරි බෝඩ් එක හදන්න. ඒක හදන්නත් මේ විදිහටම තමයි. මෙතනින් අපි ඇඩ් කරනවා ඉස්සෙල්ලම මෙතෙන්ට view control එක. view control එක ඇඩ් කළා ඊට පස්සේ අපි මේ විදිහට control c ඔබල control v ඔබල මෙතනින් අපි ඒ background image එක මේ විදිහට drag කරලා අරගෙන තුන්වෙනි activity එකේ තියලා මේව 0 දෙනවා. 0 දීලා current frame එකට set කළා. මේකට set කරගන්න. ඊට පස්සේ මේකත් අපි මේ විදිහටම අපිට මේ ටික copy කරලා paste කරන්න පුළුවන්. මේක control c control v දෙනවා. ඊට පස්සේ මේ විදිහට අපිට drag කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන අපි තුන්වෙනි view controller එක view controller view controller එකට ඇවිල්ලා ඊට පස්සේ මෙතනවත් අපි මේක control c control v ඔබල c control v ඔබල තුන් පාරක් ගන්නවා. මොකද අපිට user name එක මෙතෙන්ට එන්න ඕන හින්දා මේකට අපි මේක type පොඩ්ඩක් settle කරගන්න email ටෙක්ස්ට් එක පාස්වර්ඩ් කියලා දෙනවා. මේ ටෙක්ස්ට් එක යූසර් නේම් කියලා දෙනවා.
හරි ඊට පස්සේ අපි ඇඩ් කරන්න ඕන මෙතන තියෙන sign up button එක control c යොබල මෙතනින් අපිට control c යොබල control v යොබන්න පුළුවන් ඊට පස්සේ මේ විදියට අපිට drag කරලා අපිට දෙන්න පුළුවන් හරි හොඳයි ඊට පස්සේ අපි මේ විදියට back buttons දෙකකුත් ඇඩ් කරගමු control v control c දීලා මෙන්න මේ විදියට back buttons දෙකකුත් ඇඩ් කරගමු එතකොට අපිට පුළුවන් බැක් කරන්න ඕන වුණාම ස්ටෝරි බෝඩ් එක බැක් වෙන්න මේකටත් අපි මේ විදිහටම බැක් බටන් එකක් ඇඩ් කරමු control c control v මේක කොපි කරලා ගත්තා හොඳයි හොඳ ඊට පස්සේ අපි ඉන්ටෙන්ට් කරන්න හදන ඒ කියන්නේ view එකෙන් view එකට buttons click කරාම මේ විදියට control එකත් එක්ක ඔබලා මේ විදියට drag කරලා show then action කියන බාර එකට ඊට පස්සේ අපි sign up වලට මේ විදියට ඊළඟ storyboard එක මේ විදියට දෙල show දෙනවා ඊට පස්සේ දෙකම මේ විදියට drag දෙනවා මෙතනින් ඊට පස්සේ අපි හදපු ඇප් එකේ ලොගින් ෆෝම් එක මේ විදිහට හරිද කියලා බලමු. හොඳයි මේකින් අපි හදපු ඇප් එක මේ විදිහට සයින් අප් කියලා පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. බැක් ගිහිල්ලා ඒක ලොගින් කියලා පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. හොඳයි මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දුන්නේ කොහොමද ලොගින් ෆෝම් එකක් සිෆ්ට් කරන්නේ හදන්නේ කියලා. මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මගේ channel එක තමයි subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න. Thank you.